ඔන්න ගයිස්, ඉතින් මගේ අලුත් YouTube channel එක තමයි මම මෙන්න මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද ඔයාලට මං කියලා දෙන්න යන්නේ Triple eight Star site එකේ අපි ඒ කියන්නේ ලොකු බැලන්ස් එකක් තියෙන කට්ටියට ලොකු ලොකු ප්‍රොෆිට් ගන්න පුළුවන් විදියක් තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් මං මගේ බැලන්ස් එක ලක්ෂ 11 ගාණක් තියෙන හින්දා ඉතින් මං පළවෙනි බෙට් එක රුපියල් 5000න් දාන්නේ. ඉතින් මම කොහොම හරි කරලා එකක් පහ පනවලා තමයි කෑෂ් අවුට් කරගන්නේ. ඉතින් පහට අඩුවෙන් කොහොමවත් ගන්නෙ නෑ. ඉතින් මේක මේ ලොකු බැලන්ස් තියෙන කට්ටියට තමයි. ඉතින් ඒ වගේම තමයි රුපියල් ලක්ෂ දෙක තුන තියෙන කට්ටියට උනත් මෙන්න මේ ක්‍රමය යූස් කරලා බලන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය කියලා කියන්නේ සාමාන්‍ය ලක්ෂ දෙක තුන කට්ටියට පුළුවන් සාමාන්‍ය රුපියල් 1000න් පටන් ගන්න. කොහොම හරි එක දිගට දාගෙන දාගෙන යන්න. ඉතින් මේ දෙකට අඩුවෙන් කොහොමත් ගන්න එපා, පහට අඩුවෙන් කොහොම ගන්නත් එපා. ඉතින් මං ඔයාලට මෙන්න මේ ට්‍රික් එක ගෙනල්ලා තියෙන්නේ මේ මගේ අලුත් චැනල් එකේ. ඉතින් ඔයාලා මේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මං ඔන්න ඔය විදියට දැන් මං 20000ක් දානවා. ඉතින් ඔයාලට පේනවද බෙට් දෙකක්ම ලොස් ගිහිලා තියෙනවා. ඉතින් මං 10000 වැඩි කරලා තමයි දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක පහට වැඩි යයිද කියලා. මං ඉතින් කොහොම වුණත් පහට වැඩියෙන් ගියොත් තමයි ගන්නෙ. ඉතින් රුපියල් ලක්ෂයට ගියත් කමක් නෑ කියලා මං මෙන්න මේක ඔහොම තියන් ඉන්නවා. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඒ වගේම තමයි ට්‍රිපල් එයිට් ස්ටාර් සයිට් එක සම්බන්ධව ඔයාලට තවත් අලුත් වීඩියෝ ඕන නම් අපේ මෙන්න මේ ටෙක් බයි ජනිත YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට මං 30000ක් දැම්ම 30000 ලොස්. ඉතින් මං කොහොම හරි කරලා එකක් පහෙන් ගන්නවා. ඉතින් රුපියල් ලක්ෂයක් දැම්මත් ඒ ලක්ෂය කොහොම හරි කරලා පහෙන් ගන්නවා. ඉතින් බලමු අපි try එකක් දාලා අවම පහට වැඩි හරි යවනවා. පුළුවන් වුණොත් සාමාන්‍යයෙන් 20න් හරි කෑෂ් අවුට් කරගන්නවා. බලමු මෙන්න මේ විදිහට මං 51000යි ඕන් දැන් මම මේක 63000ක් මෙන්න මේ විදිහට බෙට් කරලා තියෙන. ඉතින් ඔයාලට පේනවද මගේ ලොස් ගිය හිස්ටරි එක තමයි මං ඔයාලට මේ පෙන්නන්නේ. ඉතින් ගොඩක් කට්ටියට මෙන්න මේ සයිට් එකේ ඇකවුන්ට් එක හදාගන්න බැරුව ඉන්නවා. ඉතින් එයාලට මෙන්න මේ වීඩියෝ එකෙන්, ඒ කියන්නේ ඊළඟට මම කියන වීඩියෝ එකේ අනිවාර්යයෙන්ම A to Z account එක හදන විදිය. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ සයිට් එකට හරියටම ඩිපොසිට් එකක් දාගන්න කොහොමද? ඉතින් ඒ වගේම තමයි මේ සයිට් එකේ හොන සල්ලි විත්ඩ්‍රෝල් කරගන්න කොහොමද? ඒ සෑම දේම මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මං ඉස්සෙල්ලා දැන් ඔන්න ඔකට 81000ක් දාලා තියෙන බෙට් එක. ඉතින් අද ඇවිල්ලා 12 වෙනිදා. ඉතින් 2025 මැයි 12 තමා. ඉතින් අද ඇවිල්ලා වෙසක් දවසේ තමයි මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක ඔයාලට දෙන්නේ මම. ඉතින් ඔන්න ඕකට 93000ක් දාලා තියෙන්නේ. බලමු මෙන්න මේක දෙක පන්නලා කොහොම වුණත් මං ගන්නෙ පහ පන්නලා කොහොම හරි කරලා අපි ගමු. සාමාන්‍යයෙන් 20 පන්නලා හරි ගමු. ඉතින් මගේ ටාගට් එක පහට වැඩි ගියොත් අනිවාර්යෙන් ඒක 15 පන්නනවා කියන එක. ඉතින් මම ඇනලයිස් සිස්ටම් එක කරන්න තමයි මෙන්න මේක බෙට් කරන්න. ඉතින් අපි බලමු මේක කොහොම හරි කරලා අවම 15න් හරි ගන්න බලමු. දැන් ලොස් වෙලා තියෙන හැටියට දැන් මම මේ එක දිගට බෙට් එක දාන් යනවා. ඉතින් මේ ඇනලයිස් එකක්වත් කරන්න නැතුව තමයි ක්ෂණික දාගෙන දාගෙන යනවා. මං ඔයාලට මේ වීඩියෝ ක්ලිප් එක අනිවාර්යෙන් ගේන්න ඕන හින්දා. ඉතින් අවසානට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ සයිට් එකේ මම කොච්චර ප්‍රොෆිට් කරනවද කියලා. ඉතින් මං රුපියල් 1,50,000ක් දාලා තියෙනවා. 1,50,000ක් දාලා තියෙනවා. ඉතින් ඒකත් ලොස් ගියා. ඉතින් අපි බලමු ඔන්න මං ඕකට 1,23,000ක් දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මං ඔය තියෙන මගේ ලොස් හිස්ටරි. ඉතින් මං මේ වෙනකොට සාමාන්‍යයෙන් 10ක් වගේ ලොස් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් බෙට් කරද්දී ඔයාලගේ මුදලටත් යටින් බෙට් කරන කෙනා බලන්න එපා. ඉතින් මං මේක දැනට වෙන ඉතින් මං ඒකත් සාමාන්‍ය ලොස් වුණා. ඉතින් මට පල්ලෙහින් කෙනෙක් හිටියා. ඉතින් එයාත් ලොස් වුණා. ඉතින් මම එහෙම කාවත් බලලා නෙමෙයි බෙට් කරන්නේ. මම කියන්නේ මම මගේ ප්ලේ සිස්ටම් එක කරන තමයි මම බෙට් කරන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටිනවා කියලා හිතනවා නම් අපි YouTube channel subscribe කරන්න. ඉතින් ඒ වගේම තමයි ඔන්න ඕකට රුපියල් 1,44,000ක් මෙන්න මේ විදිහට බෙට් කරලා තියෙනවා. අපි ඉතින් බලමු ඔන්න ඒක ලොස් ගියා දෙකයි ගානෙන් ගියා දෙකයි හැට හතරෙන්. ඉතින් අපි ඔන්න ඕකත් මෙන්න මේ විදිහට බෙට් එක දාලා තියෙනවා. අපි බලමු මෙන්න මේ විදිහට කොච්චර කොහාට යයිද කියලා. ඉතින් කොහොම වුණත් මං නම් හිතෙන විදිහට මේක නම් යන්න ඕන දැන් නම් අනිවාර්යයෙන්ම ඒකත් එකයි ගානෙන් ගියා. ඉතින් අනිවාර්යයෙන් මට පේන විදිහට ඊළඟ එකත් යයි වගේ. ඊළඟ එක මට වෙන විදිහට සාමාන්‍ය 20ට වගේ යයි. ඉතින් අපි 15 වතර ගමු එහෙම වුණොත් එක හැට අටදහක් වගේ තමයි මෙන්න මේකට බෙට් එක දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි පරිණාම බෙට් එක මෙන්න මේ විදිහට අපි යවමු. අවම කොහොම හරි කරලා පහ පැන්නුවා කියලා කියන්නේ සීයට සීයක් මට කියන්න පුළුවන්. මේ බෙට් එක පහ පැන්නුවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම 15වත් අවම 10ත් 15ත් අතර යනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ බෙට් එක ගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මං එකක් මෙන්න මේක පහයි දාසයෙන් ගත්තා මං ඔයාලට කිව්ව විදිහටම. ඉතින් දැන් ඔයාලා දකින්න ඇති මගේ මෙන්න මේ විදිහට තමයි අපි ප්ලේ සිස්ටම් එක ගන්න බෙට් කරන්නේ. අදට මම ගිහින් එන්නම්. ඉතින් ඔයාලටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මෙන්න මේ විදිහට ගේමක් ගහගන්න. ඉතින් අපේ WhatsApp number එක දාන්නම්. ඉතින් මෙන්න මේ විදිහට අපිත් එක්ක එකතු වෙලා ඔයාලට ගේමක් ගහන්න පුළුවන්. ඉතින් ගේමක් ගහන්න කැමති කට්ටිය අපිව කන්ටැක්ට් කරගන්න.